ඔන්න ඉතින් අපේ රටේ බොහෝම පිටිසර ඒ වගේම හරිම ලස්සන ගමක් තිබුණා. එක දවසක් මේ ගමේ හේනක් කොටන්න ගිය ගමරාල කෙනෙකුට අපූරු වස්තුවක් ලැබුණා. පඳුරක් අස්සේ දිලිසි මණිකක් වගේ තිබුණ මේ අපූරු වස්තුව අතට ගන්නත් ගමරාලට බය හිතුණා. ඒත් ඉතින් ආසාව වැඩිකමටම බොහෝම පරිස්සමෙන් ඒ වස්තුව අතට ගත්තා. බොහෝම වටිනා දෙයක් වෙන්න තිමය හිතේ. දිව්‍ය ලෝකෙන් මේ ලෝකෙට වැටිච්ච දෙයක් වෙන්නත් බැරි නෑ. ඒත් අතට අරන් බැලුවාමයි ගමරාලට සතුට උහුල ගන්න බැරි වුණේ. සීවරන් දෙයියනේ. මගේ එලෝගි අප්පුච්ච නොවෑමේ. අනේ අපෝයි පන පිටින්ම හේමයි. උන්දගි පන ගියෙත් මගේ දෑතම නොවෑ. ඒ නිසාම තමයි උන් දැන් මේ විදියට මම් බලන් නැවිත් තියෙන්නේ. මෙහෙම හිතපු ගමරාල බොහෝම පරිස්සමින් ඒ අපූරු වස්තුව මඩලේන්සුවේ ඔතාගෙන ගෙදර ගෙනල්ලා අප්පුච්චගේ පරම්පරාවෙන් උරුම වුණු මහ පෙට්ටගමේ තැන්පත් කළා. එදා ඉඳලා ගමරාල හිටියේ පුදුමාකාර සන්තෝෂකින්. අප්පුච්චා දෙන් ගමරාලට පන පිටින්ම ගෙදර ඉඳව වගේ. උදෑනැක්කෙම හේනට යන්න ලක ලෑස්ති වෙලා පෙට්ටගම ළඟට යන ගමරාල අප්පුච්චා බලලා වචනයක් දෙකක් කතා කරලම තමයි යන්නේ. කතා කරනකොට කතා බහ නොකලට්ට ගමරාලට දුක හිතිලා ඇඳෙනකොට අප්පුච්චාටත් ඇඳෙන හැටි ගමරාල hina හෙනකොට අප්පුච්චාත් hina හෙන හැටි ගමරාලට යස අගේට පේනවා. හේනේ ඉඳලා කළුවර බින් ගැහෙනකොට ගම ගෙදරට ආපු සැනෙන් ගමරාල යන්නෙත් මහ පෙට්ටගම ළඟට අප්පුච්චා බැහැ දකින්නයි. ටික දොහක් යනකොට ගමහාමිනියට ගමරාල ගැන පුංචි පහේ සැක සංකාවක් මතුවුණා. ගමරාල වෙනදතරම් ගමහාමිනිය එක්ක පයුරු පාසානමක් නැහැ. වෙනදතරම් බැනාඬ ගහන්නෙත් නැහැ. හේනට යන්න කලිනුත් හක්කොලන් කරන්නේ මහ පෙට්ටගම ළඟමයි. කොහොම වුණත් මේ හොරේ තියෙන්නේ මහ පෙට්ටගම ඇතුළෙමයි. ඒත් ඉතින් මෝක කාත් කවුරුත් නැති වෙලාවකවත් හාර අවුස්සන්න විදියක් නෑ නොවැ. යතුර උන්දගේ ඉනේම නොවැ. ගමහාමිනෙත් දැන් වෙනදා වගේ නම් නෙවෙයි. ගමරාල මහ පෙට්ටගම ළඟ හක්කොලන් කරන වේලාවට ගමහාමිනෙත් එහා මෙහා හොරගල් අහුරනවා. ගමරාලට නම් මේකේ ඒ හැටි නිනව්වක් නෑ. දවසක් ගමරාල අප්පුච්චි එක්ක කතා බහ කරන වෙලාවක ගමහාමිනි හැංගිලා බලාගෙන හිටියා. මේකනම් කොහොම හරි බලන්නම ඕනේ. මොකක් හරි ලොකුම රහසක් මේකේ තියෙනවා. හැන්දෑවට ගමරාල ඇවිත් ඉනේ තියෙන යතුර ගලවලා කොට්ටේ යටින් තියෙන හැටි ගමහාමිනේ දැකලා තියෙනවා. මෙච්චර කාලෙකට ඒක ගන්න කිසිම හොර හිතක් ගමහාමිනේට පහළ වෙලා තිබුණේ නම් නැහැ. එදා ගමහාමිනේ වටපිට බලා උන්නේ ගමරාල මොන දෙයකට හරි එහා මෙහා වෙන ඇසිල්ලක් බලාගෙනයි. කළුවර බින් ගැහෙනකොට හේනේ ඉඳලා ආපු ගමරාලා මහ පෙට්ටගම ළඟට යන හැටි ගමහාමිනේ වහන් වෙලා බලාගෙන හිටියා. ගමරාලට ඒ ගැන නිනව්වක් නෑ. ගමරාලත් මහ පෙට්ටගම ළඟට ගිහින් ඉනේ තිබුණ යතුර අරගෙන පෙට්ටගම ඇරියා. ඊට පස්සේ පෙට්ටගම ඇතුලේ මුල්ලකින් අර මොකක්දෝ වස්තුව බොහෝම ගෞරව පුරස්සරව දෝතට ගත්තා. ගමහාමිනේත් ඇහි පිය නොගහ බලාගෙන හිටියා. ගමරාලත් ඒ වස්තුව දිහා ඇහි පිය නොගහ බලාගෙන ඉන්න පටන් ගත්තා. ගමරාලගේ මූණේ පෙම් පාට පිරිලා. සන්තෝෂේ දෝරේ ගලා යනවා. ගම් 7කට එහා එළුපන්න ගමේ මහගම ගෙදර ඉඳලා රබන් ගහලා පෙරහැර පිටින් ගමහාමිනේ කැඳගෙන ආපු දවස ගමහාමිනේට සිහිපත් වුණා. අනේ අපොයි මේ මිනිහා පෙට්ටගමේ හංගගෙන මේ කොක්කම් පාන්නේ ස්ත්‍රියාවක් වද්ද? ගමහාමිනේගේ හිතේ පුංචි සැකයක් ගිනියම් වෙන්න පටන් ගත්තා. හොඳා බලමුකෝ. ඔය මිනිහා මට විශ්වාස නැහැ.
අද මේකේ දෙකින් එකක් කරගන්න ඕන. හිත උන්න හොඳටම ඇති. ගමරාලත් ඒ වස්තුව දිහා බලාගෙන තොල් මතුරන හැටිත් ඊට පස්සේ බොහෝම ආදරයෙන් ආයෙම පෙට්ටගමේ මුල්ලක තැන්පත් කරන හැටිත් දෝතින්ම ඒ වස්තුවට වඳින හැටිත් දැකපු ගමහාමිනේ ඉහිලුම් නැතුව එතනින් පිට වුණා. දැන් ගමහාමිනේගේ එකම ඕනකම ගමරාලගෙන් මහා පෙට්ටගමේ යතුරු ගන්න එකයි. ඇඳේ ඈඳීගෙන හිටපු ගමරාලත් ඇඳින් නැගිට්ටේ සුළුදිය බාන්න එලිපහලියට යන්නයි. ඒ ඇස්සේ මාන බලාගෙන හිටපු ගමහාමිනේ එක පාරටම පැනලා මහ පෙට්ටගමේ යතුරු කොට්ටේ යටින් බැහැගත්තා. ඔන්න උන්දට මඩලේන්සුවේ උතලා තැම්පත් කරලා තිබුණු අපූරු වස්තුව හම්බ වුණා. ඒක අතට අරන් වෙවුල දිගෑරලා බලපු ගමහාමිනේගේ මුළු සර්වාංගෙම වෙවුලන්න ගත්තා. සීවරන් දෙයියනේ මෙහෙව් වින්නහියක්. ගමරාල ගෙට එන්න කලින් යතුරු උන්දැගි කොට්ටේ යට තියපු ගමහාමිනේ ඇඳේ ගුලි වුණා. ඔළුවේ ඉඳලා පොරෝ ගත්තා. කඳුළු බිබී වෙවුල ඇස් දෙක පියාගත්තා. ගෙට ආව ගමරාල බැලුවා ගමහාමිනේ කොහෙද කියලා. හැබැට මේ යසට හිටපු ඔහෙට මොකද්ද අපේ මේ ඩිංගිත්තට උනේ? අබෑට පුපුරන්න වගේ තරහින් පුපුර හිටපු ගමහාමිනේ වචනයක්වත් කතා කළේ නම් නෑ. පෙනේද මේ මිනිහා කිසිම හාංකා විසියක් නොඩන්න තාලෙට දොඩවන හැටි. කිසිම විලිසංගයක් තියේද මං අහන්නේ? මටත් වෙඩිය තරුණ අංග පුලාවකට නැති හැඩකාර නැට්ටිච්චියක් ගෙනල්ලා මහ පෙට්ටගමේ හංගාගෙන මුකුළු කර කොක්කම් පාන්න මේ නාකි ගොයියට ලැජ්ජා නැති වුණා නොවේ. මට උහුලන්න බැරි වුණේ මං ඒ ගෑණි දිහා බලනකොට ඒකිත් බැලුවා හැටි. මං ඔරවනකොට ඒකිත් කිසිම ලැජ්ජාවක් නැතුව ඒකිත් ඔරවපු හැටි. මොකද ඒකි නොදන්නවායේ මම ගමරාලගේ අඹුව විත්තිය? මං මූණ නොරොක් කරගත්තම ඒකිත් මූණ නොරොක් කරගත්තා. මං තූ නොදකින් කිව්වම ඒ නැට්ටිච්චිත් කිසිම බයක් එකක් නැතුව එහෙම්ම කිව්ව නොවේ. තවත් ඉතින් මං ඉඳලා හවල් කාර්යකට නියඟලා කාලා මිය දෙනවා මිසක. ගමහාමිනීගේ තරහ හිත පුරා පිටාර ගැලුවා. අහපු පුරස්නෙට ගමහාමිනීගෙන් උත්තරයක් නැති නිසා ගමරාලත් කාමරේට ඉබිලා බැලුවා. නෑ හොනාදෝ හේට මං කීදේ. මොකෝ ලෙඩක් දුකක් ඈ. ලෙඩේ මහා ලෙඩේ මට ඇති ලෙඩක් නෑ. ඔහෙට තමයි ලෙඩක් හැදිලා තියෙන්නේ. මොකෙයි බොල මේ ඇබින්දට අබෑට පුපුරන්නාවායේ පුපුරන්නේ මම්බොටමක් කොලාටද? කරපු දේවල් හොඳටම ඇති. මම හෙට උදෑනකෙම ආපහු ගමේ යනවා. මම බලන්න මොකාවත් පස්සෙන් ආවට කාරිනේ. ගමරාලටත් හිතාගන්න බෑ මොකද්ද මේ වුණු සංගතිය කියලා. මට මොකෙයි ඔහේ ගමේ ගියාම ගිහුන් ඉන එකයි ඇත්තේ. ටික දොහකින් ගියෙත් නෑ නොවෙන්නම්. අපෝයෝ දැන් බලාගෙන ඇත්තේ මම් පිකමං කරන්න තමයි. මොකද අර හොර ගෑණි ගෙනාවේ ඒකට නොවේ. මං උන්දටයි උඹෑහටයි යහතින් පවුල් කන්න දෙන්නේ නෑ. මොකද්ද යකෝ මේ වෙච්චි වින්නේය? මොකද්ද උඹට වැළඳුණු පිස්සුව? පිස්සුව මට නෙවෙයි උඹෑහටයි හැදිලා තියෙන්නේ. නිකම් පිස්සුවක් නෙවෙයි මනමාල පිස්සුවක්. නැත්තම් නැට්ටිච්චියක් ගෙනල්ලා මහ පෙට්ටගමේ වසංකොරන් තියාගනීද? මට ටික දොහක ඉඳලා ඕක තේරිලයි තිබුණේ. උදේට කොක්කන් කරනකොට ඒ මදිවට ඒ නැට්ටිච්චිට වැඳලයි යන්නෙත්. හපොයි මෙහෙව් පිරිමි. ගමහාමිනේ දිගින් දිගටම බෙලිකටු මල්ල සොලවන්න ගත්තාම ගමරාලත් මේ ගැන ටිකක් කල්පනා කළා. වදේ මේ ගෑණි පෙට්ටගම අවුස්සලා අර වස්තුව හොයාගෙන වෙන්න. ඒත් ඒක වෙන්න බෑනේ.
ඒ ඉන්නේ මගේ අප්පුච්චා මිසක් ස්ත්‍රියාවක් ඈ. කොහොමින් කොහොම හරි ගමරාලගේ ගමහාමිනේගේ රණ්ඩුව බොහෝම දුරදිග ගියා. ඒ ඉන්නේ අප්පුච්චා බව කොච්චර කීවත් ගමහාමිනේ කොහොමටවත් පිළිගත්තේ නැහැ. අන්තිමේදී ගමරාලට කරන්න දෙයක් නැති තැන බොහෝම අකමැත්තෙන් අප්පොච්චා මහ පෙට්ටගමෙන් එළියට වැඩැම්මුවා. බලහම් මේ ඉන්නේ අප්පුච්චා නොවේද කියලා. මේ මම වගේම රැවුලක් තියෙන්නේ. ගෑනුන්ට රැවුලක් තියෙන්නේ මොන දේශෙද බල? ගමරාලට කේන්ති ගිහින් පුපුරා අප්පොච්චාව ගමහාමිනේට දික් කළා. රැවුල මොන ඉලව් රැවුලක්ද? මේ මිනිහා මා මුලා කරන්න හදන සෙප්පඩ. මේ ඉන්නේ අර හැතිරි. තව මූණත් නොරක් කරන්. හනි. හපොයි. මේ මිනිහා මුලා වෙලා මේ වසවර්ති නැට්ටිච්චියෙක් ගෙනල්ලා මාව මරන් කන්නයි හදන්නේ. ගමහාමිනේ විලාපතිය තියා අඬන්න පටන් ගත්තාම පුදුම වුණු ගමරාලත් ආයමයේ අපූරු වස්තුව දිහා බැලුවා. මේ අම්මණ්ඩි අවින් කාලද මන්දා මේකේ ඉන්නේ මගේ අප්පුච්ච නොව මේ ඉන්නේ hina වෙවි. මේ ගමරාලගේ හාමිනේගේ අරගලේ දිගින් දිගටම ගියා. සංසිඳුනේම නෑ. ගමේ උදවියත් මැදිහත් වෙලා සමගි කරන්න නොකී උපදෙසක් නෑ. නොකල උප්පර වැට්ටියක් නෑ. ඔන්න ඉතින් පසුදා උදෑසනින්ම ගමගෙදරට එකතු වුණු අහල පහල වැඩිහිටිය අය මේ ගෝරනාණ්ඩුව විසඳන්න කතා කළා. අපිට නම් ඉතින් මුන්දෙලා කියලා පිරිමහන්න බෑ. දැන් දන්න හැම ආඩපාලියක්ම කිව්වනේ. දැන් නම් කොරන්න තියෙන්නේ එකම එක දෙයයි. අර පහල ගමේ මහනුගයට වැඩ ඉන්න තාපස උන්නාසේටවත් කියා බලමු. මේක භූත දෝෂයක්ද දන්නෙත් නෑ නොවේ. ගමේ වැඩිහිටියෙකුගේ ඒ කීමානුව ගමේම උදවිය ගිහිල්ලා මහනුගේ යට භාවනා කරමින් හිටපු තාපස උන්නාන්සේව කැන්දාගෙන ආවා. මොකයි මෙතන උනේ? තාපස උන්වහන්සේ පුරස්න කරලා මේ කතාව අහලා බැලුවා. ගමහාමිනේ අඬා හැපි මේ සංගදිය කියද්දි ගමරාලනම් තුෂ්ණිම් භූත වෙලා උඩ බලාගෙන හිටියා. හොඳයි. ගම ඇත්තෝ මොකයි මේ ගැන කියන්නේ? ගමරාලාත් කිසිම දෙයක් හංගන්නේ නැටිව ඒ අපූරු වස්තුව මුලිච්චි වුණු හැටි අප්පොච්චගේ කතන්දරේ අග ඉඳලා මුලටම කිව්වා. හොඳා. ගෙනෙමු බලන්න ඒ අපූරු වස්තුව මෙහාට. ගමරාල බොහෝම ගෞරව පුරස්සරව රෙදි කඩක ඔතලා මහා පෙට්ටගමේ හංගල තිබුණු ඒ වස්තුව තාපස උන්නාන්සේට දුන්නා. ගමහාමිනේ ඒ දිහා බලලා අහකට කෙල ගැහුවේ "තු නොදකින්" කියලා. වස්තුව බලපු තාපසතුමා මහා හයියෙන් හිනහැන්න ගත්තා. හැමෝම පුදුම වෙලා උන්නාන්සේ දිහා බලාගෙන හිටියා. එයි සීවරන් දෙයියනේ. මේකේ ඇති අප්පුච්චෙක්වත් ස්ත්‍රියාවක්වත් නෑ. මේ ඉන්නේ මගේ ගුරුතුමා. උන්නාන්සේ ඉරිසින්නාන්සේ කෙනෙක්. මේ කිලුටු පෙට්ටගමක උන්වහන්සේ තියාපු නිසා තමයි මේ පවුලට විනේ කැටලා තින්නේ. හොඳා මේ ප්‍රශ්නේ විසඳෙන්නත් එක්ක මම උන්වහන්සේ නුගේ යටට වැඩම කරවනවා වොන්. මෙහෙම කිව්ව තාපසතුමා ඒ වස්තුවත් අරගෙන ආපසු මහනුගේට වැඩම කළා. එදායින් පස්සේ ගමගෙදර ඊරිසියා දෝසෙනම් ඉවර වුණා. ඔන්න ඉතින් අද කතාව මෙතනින් අවසන් කරනවා. අපි ආයෙත් තවත් ජන කතාවකින් නැවත හමු වෙමු. අමතක නොකර මේ කතාව ගැන ඔයාලගේ අදහස් අපට කියන්න.